අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ Excel වල Excel use කරලා අපි කොහොමද barcode එකක් හදාගන්නේ කියන එක. මේක barcode reader වලින් read කරන විදිහට barcode එකක් කොහොමද හදාගන්නේ කියන එක තමයි කියලා දෙන්න යන්නේ. ඒතර උදාහරණ වශයෙන් මම තුනක් කරන් තියෙනවා. ඒකෙදි අනිවාර්යෙන් බලන්න ඕනේ මේ type කරන code එකේ format එක text කියන format එකෙන් තියෙන්න ඕනේ. මෙන්න මේ මෙතන ටික් කරලා බලන්න මෙතන text කියන format එකේ තියෙන්නේ කියලා. මොකද text නොවුනොත් මේ ඉස්සරහට බිංදු වගේ නේවා එන්නේ නැහැ. දැන් මම පෙන්නන්නම් general වගේ දාලා numbers දැම්මත් මේ දැන් මෙතන general වගේ තිබ්බොත් එහෙම බැරි වෙලාවත් මේ එන්නේ නැහැ දැක්කනේ. අර බිංදු අයින් වෙනවා. ඒ නිසා මේක text කියන එකේම තියෙන්න ඕනේ. එතකොට තමයි අපිට බිංදු type කරන්න පුළුවන් විදිහට සකස් වෙන්නේ. හරි. එතකොට code එක අනිවාර්යයෙන් text කියන format එකේ තියෙන්න ඕනේ. මෙහෙමයි අපි barcode එක හදන්නේ. equal ගහලා equal ගහලා double comma අරිනවා. double comma වක් දාලා වරහණක් අරිනවා. ඊට පස්සේ double comma ඊට පස්සේ n කියන ලකුණ keyboard එකේ තියෙන ඊට පස්සේ අපිට අවශ්‍ය කෝඩ් එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ ආයෙත් n ලකුණ ඊට පස්සේ ඩබල් කමා වරහන වහනවා ආයෙ ඩබල් කමා. ඔන්න ඔකයි ෆෝමියුලා එක. ඩබල් කමා වරහන අරිනවා ඩබල් කමා n කියන ලකුණ සෙල් එක සිලෙක්ට් කරනවා කෝඩ් එක තියෙන ආයෙත් n ඊට පස්සේ ඩබල් කමා වරහන් වහලා ආයෙත් ඩබල් කමා enter press කරගත්තාම මෙන්න මේ විදිහට කෝඩ් එක එනවා අපිට අවශ්‍ය කෝඩ් එක. ඊට පස්සේ අපිට තියෙන්නේ මේකේ ෆොන්ට් එක චේන්ජ් කරගන්න ඕනේ ID automation HC39M කියන ෆොන්ට් එකට. ඒක මෙන්න මෙතන ෆොන්ට් එක තියෙනවා. ඒක සිලෙක්ට් කරපුවම මෙන්න අපේ barcode එක ක්‍රියේට් කරනවා. මේක අනිවාර්යයෙන් machines වලින් ඔක්කොම රීඩ් කරන කෝඩ් එකක්. ඒතකොට අපිට 15 වටත් අවශ්‍ය නම් මෙන්න විදිහට ඩ්‍රැග් කරනවා. හරිම පහසුයි. මේක දැන් අපි මොකක් හරි වෙනස්කමක් ඉලක්කමකට කරොත් ඒක ඔටෝමැටිකලි වෙනස් වෙනවා. අර බලන්න පුළුවන් මෙතන 8 කරපුවාම එතන 8 කියලා වෙනස් වෙනවා. අපිට තව මෙතන ඇඩ් කරගත්තොත් එහෙම ඒකත් වෙනස් වෙනවා. ඉතින් අන්න ඒ විදිහට ඔයාලට මේ ක්‍රමයෙන් ඔයාලට Excel වලදී barcodes හදාගන්න පුළුවන්. මේක ඕනනම් print out අරගෙන මොකක් හරි ඔයගොල්ලෝගේ barcode read එකකින් read කරනවාද කියලා check කරගන්න පුළුවන්. එතකොට මගේ දැනටම මේ ID automation ෆොන්ට් එක ඉන්ස්ටෝල් වෙලා තිබ්බ නිසා මේක දාගන්න පුළුවන් වුණා. දැන් ඔයගොල්ලෝගේ ID automation ෆොන්ට් එක නැත්තම් ඒ ෆොන්ට් එක ගන්නෙ කොහොමද කියලා මේ වීඩියෝ එකේම පහළ කමෙන්ට් එකේ link එකක් තියෙනවා. ඒකට link එකට ගිහින් බලන්න කොහොමද ඒක අපි දාගන්නේ කියලා. බොහොම ස්තුතියි සියලුම දෙනාට. මගේ channel එකට subscribe කරන්න අමතක කරන්න එපා.